සල්ලි වලට ගන්න බෑ මනුස්සකම, බොක්ක දීලා ළඟට ගන්නෙ නෑ අවස්ථාවාදියෝ. තනිවම නැගිටින්න පුළුවන්කම තියන තොපි එක එක පස්සෙන් යන්නේ ඇයි? රට බෝතලේ පෙන්නලා අයියා දුන්න උගේ රස. බෝතලේ ඇතුලේ ඔලු කන වස. පමණට වඩා ඉදිමුණම හොඳම කපිතානගේ වගේ ගිගි ගිගි ගිගිලේ නැව. අනුන්ගේ පිටින් ඇවිත් දෙන්න එපා පොර ටෝක්. වැටුණට පස්සේ හිනා වෙන්නේ ගුදර් මාගෙන් බ්‍රෝ. හිනා වෙලා ළඟ ඉඳ පණ දෙන්න කිව් එක වැඩ කරන් චුත වෙන බව දන්නව ඩෝක්. ගුටි කනකොට මං වට හිටියේ කවුද? ලෙඩ ඇඳේ මං ළඟ හිටියේ කවුද? ගැන්ස්ටර් කම රසියාදු කුඩු නෙවෙයි ජීවිතේ මැරෙන වෙලාවට තේරෙයි අවංකමින් හෙ දියුණු වෙයි. දියුණු වෙලා ඌ කපටි වෙයි. කපටි වෙලා ඌ මෝඩ වෙලා අන්තිමට බලු වෙලා කෙලවෙයි. දෙකට තුනට නැවෙලා ගොඩ අලගෙන යන එක ගොඩ කට කල උඩ එන තටමන එක හිර වෙලා අංගොඩ. කාර්ය කරන තුරු කවුරුත් ඉන්නේ බලගෙන කෙලවන්න හිනා වෙන්න වැටුනම දෙන නැගිටින. උඹට වදින වචන මෙතන ඇති ගලපලා ඩිස් නෙවෙයි සව නෙවෙයි ඉන්නේ අපි ගේමේ ඩෝ..